ඉස්කෝලේ නිවාඩු වුණා. පටන් ගන්නත් තව ටික දවසයි. විභාගෙත් ළඟයි නේද බං? උඹ පාඩම්වත් කරනවද බං? ඇත්තටම පාඩම් කරන්නේත් නෑ. අඩේ කුටුවා, උඹ දැකලා තියෙනවද හරක් බල්ටි ගහනවා? අර බලපන්. දැකලා නැත්තම් බලාගනි. අම්බෝ. අම්මේ අර බලපන්. අඩේ ඒකනේ බං. ඉස්සරහටත් පිලුම් ගහනවා පිටිපස්සටත් පිලුම් ගහනවා. අර ඌ හරකෙක් නෙමේ බල්ටි ඔස්කාර් කෙනෙක්. ඕක ගිහිල්ලා ගුණපාල මාමට කිව්වා නම් ඔය යකා අට වට්ටමටක් දානවා ඕක. අපි දෙන්න ඕක ගිහින් කිව්වොත් අපි දෙන්නව ටීවී එකෙත් පෙන්නයි. ටක් ගාලා ගිහින් ඕක ගුණපාල මාමට කියමු. යන් යන්.